අද කතා කරමු සිම්පල් කැල්කියුලේටර් එකක් හදන විදිය. ඒක සිම්පල් මේක. අපි මේකට ඉන්පුට් එකක් ගන්නවා. ඊට පස්සේ ප්‍රොසෙස් එකක් කරනවා. ඉන්පුට් එක ප්‍රොසෙස් එකයි ඉන්පුට් එකක් ගන්න විදිය ගැන මම ඉස්සෙල්ලා වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක බලන්න නැත්නම් මේ උඩ තියෙන link එකෙන් ගිහිල්ලා බලන්න. අපි එනවා වැඩේට යමු. හරි. ඉස්සෙල්ලාම අපි variable එකක් හදමු x කියලා. x සමානයි input එකක්. ඒ ඉන්පුට් එකට දානවා ෆස්ට් නම්බර් කියලා. යූසර් ගෙන් ක්වෙස්චන් එකක් අහනවා ෆස්ට් නම්බර් කියලා. නම්බර්. හරි. ෆස්ට් නම්බර්. ඊට පස්සේ y කියලා එකක් ගන්නවා. y සමානයි ඒත් ඉන්පුට් එකක්. ඉන්පුට් second number. මේක දැන් අපි ඉන්ටිජර් එකක් කරගන්න ඕන. මොකද මේ x ඉන්පුට් කියලා ඉන්නේ ස්ට්‍රින්ග් එකක්. ඒක දැනගමු ඉස්සෙල්ලා. print කරමු type එක type x ගේ y ගේ. මේක මම ඉස්සෙල්ලා Python ideally shell එකේ කියලා දීලා ඇති. ඒකත් බලන්න. කොහොමද දැනගන්න කියලා software එකෙන්. හරි ඒක print කරමු. first number එක 20 කියලා දාමු. second number එක 30 කියලා දාමු. මේකේ class එක string එකක්. මේ string තියෙන string අපිට එකතු කරනකොට එන්නේ 20යි 30යි කියලා. ඒ කිව්වේ 20 ධන 30 50 නෙමෙයි එන්නේ 20යි 30යි එකට. මේකට අපි කරන්නේ මේක මෙහෙම තියන්න තු මේක අයින් කරලා තව variable එක හදාගන්න z කියලා මම දැනට z සමානයි int. මේක int එකක් කරන්න නම් integer එකක් කරන්න නම් int කියලා මේක දෙනවා int double bracket x. මේකෙදි කියන්නේ x කියන කෙනා integer එකක් කරලා z ද සමාන කරන්න කියලා. ඒකේ x මොකක්hari string එකක් තියෙන්නේ. එයා integer එකක් කරලා මේ z කියන කෙනාට සමාන කරන්න integer එකක් විදියට. හරි. ඊට පස්සේ මම තව එකක් දානවා n කියලා. n සමානයි int y. ඊට පස්සේ අපිට පුළුවන් මේක print කරන්න. දැන් මේක print කරන්න ඕන print z දාන n නැතුව x දාන y කියලා දෙන්න. මොකද මේවා input variable දෙකක්. ඒ වගේ මේ string එකතු කරන්න තියෙන්නේ වෙන විදිහකට. string එකක් integer එකක් කරලා තමයි එකතු කරන්න තියෙන්නේ. ඒක තමයි මේ කරලා තියෙන්නේ. නැතුව string එකකුයි integer එකකුයි එකතු කරන්නත් බෑ. මෙතන string එකකුයි integer එකකුයි තියෙන දෙකම string තියෙන්නේ. class එකම string. හරි. මේ කරලා තියෙන්නේ ඒවා integer කරනවා. මේ තමයි ඒකේ process එක. හරි ඒක නම් කරමු. first number එක 20 30 ඔන්න දැන් හරි. මම අනිත් වීඩියෝ ටිකක් කරලා ටිකක් ඇඩ්වාන්ස් කැල්කියුලේටර් එකක් ගේන්නම්. ඒ යූසර් ගෙන් සේරම ඔයාට එකතු කරන්න ඕනද අඩු කරන්න ඕනද කියලා අරගෙන ඒ සේරම එකට කළා. ඊට පස්සේ කී පාරක් කරන්න ඕනද ඒවත් එක්කම මේක සිම්පල් මේක. මේකෙදි එකතු කරා. හරි. මෙතෙන්ට අපි මැනුවල් තමයි දාන්න ඕනේ දැන්ට. මේකට මම දැන් අඩු කිරීම දානවා. බලමු. ඒකෙන් 20 10 හරි. මේ කැල්කියුලේටර් එක නම් වැඩ කරනවා. මේක ඇත්තම කිව්ව සිම්පල් මේකක්. මම තව වීඩියෝ එකකින් හොඳ ඇඩ්වාන්ස් එකක් ගේන්නම්. එහෙනම් ගිහින් එන්න.